ආයුබෝවන් වාසනාවන් රසවත් දවසක් කියලා ඔබට ප්‍රාර්ථනා කරනවා අද දවසේ අපි. අද දවස දිනෙන් දින වෙනස් වෙන ලෝකයේ අලුත් රසයන් හොයාගෙන යනවා. ඉතින් රසය කියන්නේ අපේ ජීවිතේට අත්‍යවශ්‍ය දෙයක් නේද? රයිට්. එහෙනම් ඉතින් මේ වෙනස් වෙන ලෝකයේ වෙනස් වෙන රසයන් අතරේ ඔබේ හිත ඉල්ලන ඒ රසය ඔබට දෙන්න අපි සූදානම් අද දවසේදී. හැබැයි මේ රස අපි ඔබට දෙන්නේ ගෙදරදීම හදාගන්න පුළුවන් සරල පහසු විදිහකට. කොත්තු කිව්වට පස්සේදී දැන් ගොඩක් වෙලාවට කොත්තුව කෑවට පස්සේ බඩ පත්තු වෙලා යනවනේ. හැබැයි බඩ පත්තු වෙලා යන්නේ නැතිව රසට කොත්තුවක් හදාගන්නේ කොහොමද? කොත්තුවක රස බලන්නේ කොහොමද අපි? ඒකට හොඳම විසඳුම ගෙදරදීම හදාගන්න එක. එහෙමනම් අපි වෙනස්ම රසයකට ගෙදරදීම කොත්තුවක් හදාගන්නයි ලෑස්තිය. මේ චිකන් පාන් කොත්තුවක් හදන විදිහ අද අපි ඔබට අරගෙන එන්න සූදානම් වෙන්නේ මේ පිළිබඳව. ඒ සඳහා අපිට එක්ක ඉන්නවා විශේෂ සූපවේදියෙක්. අපි දෙන්නේ සූපවේදියත් සමගින් තමයි මේ කටයුත්ත ඔබට දායද කරන්නේ. ඒ වගේම කොත්තුවේ රහ බලන්න, කොත්තුව හදා ගන්න ගමන් ඉතින් අපි කියන තවත් රස වීඩියෝ බලන්න අපිවත් subscribe කරලා යන්න අමතක කරන්න එපා. අපි යමු චිකන් පාන් කොත්තුවක් හදන්න. right. එහෙමනම් ඉතින් ඔන්න අපි කිව්ව විදිහට වැඩේ පටන් ගන්නයි අපේ සූදානම. දැන් අවශ්‍ය කරන කලමනා ටික මගේ ඉස්සරහ ලස්සනට මේසයක් උඩ බොහොම ලස්සනට තියෙනවා. දැක්කම ආස හිතෙනවා. ඉතින් ඒ ආසාව තව තවත් වැඩි වෙන්නේ තව ටික වෙලාවක් යනකොට මේ ලිපේ ඉදෙන පිහෙනකොට එන පුසුඹ දැනෙනකොට ඒ ආසාව මුහුකුරා යනවා. ඉතින් ඒ මුහුකුරා යන ආසාව අපිට ඇති කරවන අද දවසේ වැඩ පෙන්නන සුපර්මෑන් තමයි මගේ මේ පැත්තේ ඉන්නේ. සුපවේදී විජේසිරි මහත්මයා. අයිබෝවන්. අයිබෝවන් මහත්මයා. අපි අද හදන්නේ මොනවද කියලා අපි කලින්ම සඳහනක් කළා. චිකන් පාන් කොත්තු තමයි අද අපි හදන්න සූදානම් වෙන්නේ. ඉතින් අපි චිකන් පාන් කොත්තු හදන්න කලින් අවශ්‍ය කරන මේ කලමනාදිය මොනවද කියලා පොඩ්ඩක් කතා බහ කරමුකෝ. මොනවද අතර මේ තියෙන්නේ හරි අපූර්වට? මුලින්ම පාන්. ලීස්. කැරට්. සුදු ලුණු. සුදු ලුණු. පොල් තෙල්. පොල් තෙල්. බී ලුණු. කපාගත් බී ලුණු. චිකන්. කලින් මෙතන කියලා තියෙන්නේ. කලින් මෙතන කරලා. ඉඟුරු. ලුණු. टोमेटो सॉस एक. මේ පැත්තේ chili paste එක. chili paste. ඒතර මේ කළු පාට එක මොනවද? soya sauce. soya sauce. අපි හදාගමු. හදාගන්න තියෙන්නේ. මේ වුණාම දේ රම්පේ කරමු. අත්‍යවශ්‍යම දේ. අත්‍යවශ්‍යම දේ රම්පේ කරපිංචා. එහෙමනම් ඉතින් ඔන්න රස පිරුණු, ගුණ පිරුණු ආහාර වේලක් ඔබට දායද කරන්න සූදානම් වෙන්නේ. ඔන්න ඉතින් අපේ සුපර්මෑන් සුපවේදී විජේසිරි මහත්මයා වැඩේ පටන් ගන්නයි හදන්නේ. නමෝ විත්ති. අපි එහෙමනම් යනවා ලිප පැත්තට. අපි මොනවද මුලින්ම දාන්නේ? මුලින්ම ඉස්සල්ලා තාච්චිය රත් වෙන්න. තියලා ඊපස්සේ පොල් තෙල් ටිකක් දාගමු ඉස්සරහම. තාච්චිය රත් කරලා පොල් තෙල් ටිකක් ඉස්සෙල්ලාම දාගන්නවා අපි. ඒ තාච්චිය රත් වෙන අතරතුර අපි කියනෝනේ විශේෂයෙන්ම දැන් අපි විජේසිරි මහත්මයා අද දවස තුලින් අපි මේ විදිහට එනවා කියලා කිව්වට පස්සේ මේ වෙනුවෙන්ම සූදානම් වෙලයි හිටියේ. ඒ නිසා තමයි මේ බැදගත්තු චිකන් ටික අපිට තියෙන්නේ. මේ හදාගත්තු chili paste එක අපිට තියෙන්නේ. මේ වෙනුවෙන්ම සූදානම් වෙලා ඉන්න නිසා ඉතින් ඔබට බොහොම ලෙන්ගතුව හරි ප්‍රණීතව මේ ආහාරය රස විඳින්න පුළුවන් ආකාරයට බොහොම ලස්සනට හදාගන්න පුළුවන් විදිහට කියලා දෙන්නයි සූදානම් වෙන්නේ. ඉතින් මේ ආහාරය රස ගුණ බලන ගමන් ඒ ප්‍රතිඵලත් අපිට කියන්න අමතක කරන්න එපා. මොකද රස කොහොමද, ගෙදර ඒ දක්වපු අදහස කොහොමද කියලා ඒ රස අදහස් අපිත් එක කමෙන්ට් එකකින් දාන්න අමතක කරන්න එපා. දැන් මේ වෙනකොට තාච්චිය රත් වෙගෙන එනවා. තෙල් ටිකක් අපි දැන් තාච්චිය රත් වෙනවා. ඒකට අපි තෙල් ටිකක් දාගන්නවා මේ විදිහට. ඊට පස්සේදී රත් වෙන තෙල් ටිකට දාන්න රම්පි ටිකක් අපි කපා ගන්නවා. දැන් තෙල් ටික තරමක් රත් වෙලා තියෙන්නේ.
ඉස්සරම අපි සුදුළු වුන් ටිකක් එකතු කරගමු. සුදුළු ටිකක් තමයි අපි මුලින්ම එකතු කරගන්නේ. ඊපස්සේ දෙනවා ඉඟුරු. අපි මුලින්ම එකතු කරගත්තේ සුදුළු උණු සහ ඉඟුරු. ඊට පස්සේදී මොනවද අපි එකතු කරන්නේ? හම්පේ කරපින්. හම්පේ කරපින් ටිකක් දාගන්නවා මේ විදිහට අපි. චටපට ගාලා මේ වැදෙන පිපිරෙන සද්දෙත් එක්ක හරි ලස්සන සුවඳකුත් එනවා මේ පැත්තට. ඇත්තටම වැඩි පටන් ගන්නකොටම මෙහෙම සුවඳ නම් වැඩි ඉවර වෙද්දී කොහොම සුවඳක් තියෙයිද? සුවඳ වගේම රසක් කොහොමද කියලා බලන්න අපිට ඉවසන්නම වෙනවා. අපි කැරට් එකතු කරනවා මේ වෙලාවේදී. ගෙදර ඉතින් කැරට් එකක් අපිට වැඩිපුර දැක්කත් ගැටලුවක් වෙන්නේ නැතිද කොහොමද? සාමාන්‍යයෙන් පාන් භාගයකට ග්‍රෑම් 100ක් විතර. පාන් භාගයකට ග්‍රෑම් 100ක් තමයි කැරට් දාගන්න ඕනේ නේද? ලීස් ඒ වගේම අපි දැන් ලීක්ස් ටිකකුත් දාගන්න සූදානම. ඔව්. ඔබට වෙනවා අපේ විජේසිරි මහත්මයා බොහොම ලස්සනට කැරට් ලීක්ස් ඒ වගේම සුදුළු උණු ඉඟුරු එකට මිශ්‍ර කරලා බදිනකොට හරි ලස්සන කහ පාටක් වගේ යමුතු පෙනුමක් ඇවිල්ලා තිනවා. හරි ලස්සන ගියේ පාටත් ඉතින් ලුණු ටිකක් එකතු කරගමු. දැන් ලුණු ටිකක් අපි දාන්න සූදානම් වෙන්නේ. චිකන් ටිකක් එකතු කරගමු. ඊට පස්සේ බැදපු චිකන් ටික අපි එකතු කරගන්නවා. දැන් මේ චිකන් පාන් කොත්තුව කියලා කොහොම මම බැලුවේ මෙතන අපි දන්නවා සාමාන්‍යයෙන් කොත්තුවක තියෙනවා මේ පාන් පිටු වලින් හදපු රොටියක්. නමුත් මේකේ මම එහෙම රොටියක් දැක්කේ නැහැ. මේකේ රොටි නෑ අපි පාන් ගත්තා. පාන් ගත්තේ රොටි වෙනවද නේද? දැන් ඒ ටික තරමක් බැදෙන්න තියෙනවා දෙහිමලා අපි. පොඩ්ඩක් බැදෙන්න තියෙනවා. පොඩ්ඩක් බැදෙන්න තියෙනවා. එතකොට අපි දැන් පාන් ටික එකතු කරමු. පාන් භාගයක් විතර. පාන් භාගයක් විතර නේද? දැන් අපි මෙතන පාන් ටිකක් වැඩිපුර අරන් තියෙනවා. කොහොම නමුත් ඔබේ නිවසේ ඉන්න පිරිස අනුව අපි පාන් භාගයකට සෑහෙන මට්ටමකට අපි හදාගෙන බලමු කොහොමද කියලා. විජේසිරි මහත්මයා දැන් අපි මොන පාන්ද මේකට ගන්න? අච්චු පාන්ද, තැටි පාන්ද නැත්නම් රෝස් පාන්? තැටි පාන් ගත්තේ. තැටි පාන්. අපි ගත්තේ තැටි පාන්. සාමාන්‍යයෙන් අච්චු පාන් හිමත් ගන්න පුළුවන්කම තියෙනවා මේකට. පුළුවන් නේද? දැන් නම් සුවඳ කඩින්ට වඩා ටිකක් වැඩි. සෝයා සෝස් ටිකකුත් එකතු කරගමු. සෝයා සෝස් ටිකක්. දැන් අපි එකතු කළේ සෝයා සෝස්. ඊට පස්සේදී අපි චිලි පේස්ට් ටිකක්. අපි ගෙදරදීම හදාගන්න පුළුවන්කමක් තියෙනවා චිලි පේස්ට් එක නේද? ඔව්. දැන් මම වැඩසටහන ඉදිරිපත් කළාට දැන් අපේ විජේසිරි මහත්තයාගේ අතවැසිය වෙලා ඉන්නේ මම තමයි පොඩ්ඩක් උදව් පදව් එහෙමත් කරන්න ඕනේ ඉතින් ඉන්න කමක්. එහෙම තමයි මේ සහයෝගයෙන් කණ්ඩායමක් විදිහට වැඩ කරද්දී මොකද අවසාන ප්‍රතිඵලයේ තියෙන්නේ මේ හදන කෑම එක මම තමයි ඔයාලට කලින් මුලින්ම රහ වෙන්නේ. ඒක නිසා කොහොමත් කියලා විජේසිරි මහත්තයාව ෂේප් එකේ තියාගන්න එපා. ඉතින් මම පොඩ්ඩක් අත්උදව්කාරී වෙලා පැත්තෙන් ඉඳගෙන සපෝට් එකක් දෙනවා. දැන් අවසානයේදී අපි ටොමැටෝ සෝස් ටිකක්, තක්කාලි සෝස් ටිකක් අවසාන වශයෙන් එකතු කරනවා. දැන් අවසාන හරිය තියෙන්නේ ඔය දැන් හොඳ පෙනුමකුත් තියෙනවා. දැන් අර ගෑස් ලිපේ ගින්දර නිවා දානවා නේද? දැන් නිවලා තියෙන්නේ. නිවලා තාච්චියේ උණුසුමෙන් තමයි දැන් අපි මේ කටයුතු සිදු කරගෙන යන්නේ. රෝස් වෙන්නේ. රෝස් වෙන්නේ දැන් තාච්චියේ රත්නෙට. රෝස් වෙන්නේ මේ තාච්චියේ තියෙන උණුසුමට තමයි දැන් මේක මේ රෝස් වෙන්නේ.
අපේ කොත්තු වැඩේ අවසානයි. දැන් ඔය රසට හදාගත්තු දේවල් මේ විදිහට සුවඳ බෙද බෙද පිඟානට බෙදනවා දැන් මේසට යවන්න. දැන් අපි වැඩි අවසන් කරන්න සූදානම් වෙන්නේ. දැන් අවසන් කරන්න සූදානම් වුණාට තාම හරියටම අවසන් වෙලා නැහැ. මොකද අවසන් වෙන්න නම් තව බොහෝ දේවල් තියෙනවා පරිපූර්ණ වෙන්න. මොකද අපි රහ දැනගෙන හිටියට මදි. ඒ රහ අනිත් අයට බෙදා හදා ගන්නත් ඕනේ. එතකොට තමයි මේ සමාජය තුළ හැංගිලා තියෙන විවිධ රසයන් සමාජගත වෙන්නේ. ඉතින් මේ විදිහට මේ රසයන් සමාජගත වෙන්න නම් ඔයා මේ වීඩියෝ එක දැන්ම බෙදා ගන්නට ඕනේ. ඒක නිසා ඔයාගේ Facebook එකට, ඔයාගේ Instagram එකට, ඔයාගේ YouTube එකට මේ හැමතැනටම නැත්නම් WhatsApp එකේ, Vibe එකේ ඔය කොතන වුණත් ඔයාලට පුළුවන් share කරලා ඔයාලගේ යාළුවන්ට මේ වීඩියෝ එක යවන්න. එහෙම යවලා ඒ වගේ මේ යාළුවන්ට කියන්න අපිව subscribe කරන්න. ඉස්සරහදී මේ වගේ තවත් රස වීඩියෝ ගණනාවක් ඔයාලට අරන් එන්න අපි සූදානම්. ඉතින් මේ රස වීඩියෝ බලන්නත් අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙම කියන ගමන් අපි යනවා දැන් අපේ සූපවේදී මහත්මයාගේ පැත්තට. විජේසිරි මහත්මයාගේ පැත්තට. මේක බොහොම ලස්සනට හැඩ වැඩ කරන්න. දැන් ඔන්න තක්කාලි පෙත්තක් එහෙම තියන් ලෑස්තිය. නැවුම් මෙලවලු. ඉතින් තක්කාලි කියන්නේ එළවලුවක් විතරක්ම නෙමෙයි නේද? පළතුරක්. ඊට පස්සේ දී ලුණු පෙත්තක් තියාගෙන ඊට පස්සේ මාළු මිරිස් කෑලි දෙක තුනක් තියාගෙන සරස ගන්න පුළුවන් ඉතින් ඔබට. දැන් ඉතින් වැඩේ අවසන් වෙලා තියෙන්නේ. අවසානයේ නම් ඉතින් අවසන් කරන්නට ඕනේ. ඔන්න ගත්තා. මගේ අත මේ පේනවනේ බොහොම ලස්සනට තියෙනවා. හරි ලස්සනට පිඟානේ හවුමට පාන්, චිකන්, ලීක්ස්, කැරට්, ඒ වගේම තක්කාලි, මාළු මිරිස්, ලුණු මේ සියල්ලම තියෙනවා. රම්පේ කරේ මිච්චත් ඒ පැත්තෙන් තියෙනවා විෂ නසන්නට. ඉතින් අපේ ඇඟට අගුණ කිසිම දෙයක් නැහැ මෙතන. ඒ ගුණදායක සියල්ලන්ගේම එකතුවකින් තමයි මේ පාන් ඒ ගුණදායක සියල්ලන්ගේම එකතුවකින් තමයි චිකන් පාන් කොත්තුව හදලා තියෙන අපේ සුපවේදී විජේසිරි මහත්මයා. එහෙමනම් මම ලෑස්ති. රස බලන්න. අපි බලමු රහ කොහොමද කියලා. මම අත දාලා මට හම්බුන පිඟාන. ඉතින් අපේ නිෂ්පාදක කණ්ඩායමත් බලාගෙන ඉන්නවා. මට කමක් නැහැ නේද? මාත් එක තරහ වෙන එකක් නැහැ. එහෙමනම් ඔන්න මම පළවෙනි පාන් කෑල්ල රහ බලනවා. නියමයි. රස නහර පිනා යන හරි ප්‍රණීත රසයක් මේක තියෙනවා. ඇත්තටම කිසිම අගුණයක් නැහැ මේකේ. හරිම රසට නියම පදමට ලුණු ඇඹුල ඒ සියල්ලත් එක මේක තියෙනවා. ඉතින් ඔයාලත් ගෙදරදී හදාගන්න චිකන් පාන් කොත්තු කිසිම ගැටලුවක් නැහැ. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මම මේක පොඩ්ඩක් පැත්තකින් හිටිනවා. දැන් මම කාලිවර කන්න බෑ. අපේ කට්ටිය මගේ දිහා දැන් රව බලන නිසා. ඒ නිසා යාලත් එක බෙදා හදාගන්න ඕනේ. ඊට කලින් අපි වැඩේ ඉවර කරන්න ඕනේ. ඒක නිසා කලින් කිව්වා වගේ යාළුවන්ට දැනගන්න අපිව share කරන්න, subscribe කරන්න, අපිත් එක්ක ඉන්න. තවත් මේ වගේ රස වීඩියෝවකින් අපි ඉක්මනින්ම හමු වෙමු. එතෙක් ඔබට රසවත් දවසක්. ආයුබෝවන්.